පරම්පරාව ගණනක සිට පැවත එන රොඩි කුලයේ යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම්. ඔබ කැමති ස්ත්‍රිය හෝ පුරුෂයා සදහටම වශී කරගන්න. අතන මෙතන ගිහිල්ලා රැවටෙන්නේ නැතුව ඔබට අවශ්‍ය සියලුම ගුරුකම් විශ්වාසවන්තව කරගන්න. කිසිවිටක මුදල් මත කටයුතු නොකරන ඔබට පියෙක් මෙන් පිහිටවන සිරිමලා ගුරුන් වහන්සේ. දැන්ම අමතන්න 077 84 63 529. සිරිමලා ගුරුන් වහන්සේට මම දහස් වතාවක් දහස් වාරයක් ස්තුතිවන්ත වෙනවා. මොකද අද මෙච්චර මම මේ තරම් සතුටින් විශ්වාසවන්තව කියන්නේ ඔබතුමාගෙන් ඒ කරගත්තු සෑම වැඩ කටයුත්තක්ම ඉතා සාර්ථකව කරලා දුන් නිසා අපේ සෑම දෙයකටම උදව් උපකාර කරගන්න පුළුවන්. අපිව අපේ හිතේ යම්කිසි දුකක් තියෙනවා නම් ඒ දුක නැති කරලා අපේ ජීවිතේට සතුටක් දෙන්න පුළුවන් නම් ඒ එකම එක්කෙනා තමා සිරිමලා ගුරුන් වහන්සේ කියන්නේ. අද දෙවලේ මෙව්ගේ විනයක් කියලා මහ දෙවල් පාදවල් වල දැවෙනවාලු දෙවියනි විනය දදා සුරතන මල් යහන්තලාවකට විනෝඩ්ඩිස වින බසන පල දෙවියනේ මව්ගේ විනයෙන් දෙපතුලද බලා. මට අවශ්‍ය වෙලා තිබේ සෑම කටයුත්තක්ම ඒ ගුරුන් වහන්සේ, ඒ සිරිමලා ගුරුන් වහන්සේට මම පැවසුවාට පස්සේ මගේ ජීවිතය අද ගොඩාක්ම සතුටින් මට කිසිම ප්‍රශ්නයක් කරදරයක් නැතුව අද ගොඩාක් ඒ බලාපොරොත්තු ජීවිතය අද සාර්ථක කරගෙන ගොඩාක් සතුටින් ඉන්නේ සිරිමලා ගුරුන් වහන්සේ නිසා. ඔබගේ දැවෙන ගැටලුව හරිහැටි දන්වා නිසි ප්‍රතිඵල ලබා ගන්න. ස්ත්‍රී පුරුෂයා වශී කර දීම, අණවින කොඩිවින කැපීම, ග්‍රහබල සඳහා යන්ත්‍ර දැමීම, නිවාස ආරක්ෂා කර දීම, සතුරන් මෙල්ල කිරීම, විදෙස්ගත අයට ක්ෂණික විසඳුම් ලබා දීම, එතර මෙතර කොහේ සිටියත් ඔබට අවශ්‍ය ඕනෑම ගුරුකමක් විශ්වාසවන්තව කර ගැනීමට දැන්ම අමතන්න. ඔබට පියෙක් මෙන් පිහිටවන සිරිමලා ගුරුන් වහන්සේ. 077 84 63 529. සුබ දවසක් හැමෝටම. අද මම මේ කතා කරන්නේ විදේශගත වෙලා ඉන්න කාන්තාවන්ට මුහුණ දෙන්න සිදුවන සිදුවීම් වලට සමහරක් සියලුම දෙනා දේවල් වල පිහිට ලබා ගන්න නොයෙකුත් කෙනෙකුත් නොයෙකුත් දෙනාට කතා බහ කරනවා. සමහරක් මුදල් වලින් විදේශගත වෙලා ඉන්න කට්ටියගේ මුදල් තියෙනවා කියලා හිතුවම එයාලගෙන් මුදල් වලට විතරක් මේවා කරලා තමන්ගේ වැඩ රාජකාරි හරියට නොකරන ඕනා තරම් ගුරුන් වහන්සේලා ඒ වගේ කීප දෙනෙකුටම මුලා වෙලා තමන්ගේ මුදල් වියදම් කරලා කිසිම ප්‍රයෝජනයක් නැතිව අද ගොඩාක් දුකට පත් වෙන කාන්තාවන් විදේශගත වෙලා ඉන්නවා. ඉතින් මම මේ කියන කතාවෙන් ඔබලා හැමෝටම මේක නරඹන හැමෝටම මම කියන්නේ මම අර දුකට පත් වෙලා තිබ්බ කාරණාවක් පියෙක් හා සමානව කෙනෙක් මට මුණ ගැසුණ හින්දා ඉතින් ඇත්තටම මේ තිබ්බ දුක් කම්කටොළු සියල්ලක්ම නැති කරලා මුදල් පසුපසම ගිහින් එතුමාට අවශ්‍ය කාරණා අපි කතා කරලා දුන්නට පස්සේ එතුමා මාගේ දුකට පත්වෙච්ච සෑම කාරණාවකටම එතුමා නම් පිහිට වුණා. ඒ වෙන කවුරුත් නෙමෙයි සිරිමලා ගුරුන් වහන්සේ. මම හැමෝටම කියනවා තමන්ගේ මුදල් එක එක තැන් වලට විනාශ නොකර හරි මාර්ගයක ගිහිල්ලා හරි කෙනෙක්ගෙන් උදව් උපකාර කරගෙන ඔබලා බලාපොරොත්තු වෙන ඒ සෑම කාරණාවක්ම ඒ ආකාරයෙන් ඉෂ්ට සිද්ධ කරගන්න පුළුවන් කෙනෙක් ළඟට ගිහිල්ලා අනිවාර්යෙන් තමන් බලාපොරොත්තු වෙන ඒ දේවල් අති සාර්ථකව කටයුතු කරගන්න කියලා. ඉතින් අපි සෑම දෙයකටම උදව් උපකාර කරගන්න පුළුවන්. අපිව අපේ හිතේ යම්කිසි දුකක් තියෙනවා නම් ඒ දුක නැති කරලා අපේ ජීවිතේට සතුටක් දෙන්න පුළුවන් නම් ඒ එකම එක්කෙනා තමා සිරිමලා ගුරුන් වහන්සේ කියන්නේ. ඉතින් මම ඔබලාට අනිවාර්යයෙන්ම විශ්වාසවන්තවම කියනවා මෙතුමා ළඟට ඔබලාගේ ඒ තියෙන හිතේ තියෙන සියලුම දුක් කම්කටොළු සියල්ලක්ම මෙතුමා සමග කතා බහ කරාට පස්සේ ඔබලාට පියෙක් හා සමානව ඔබලාගේ තියෙන දුක් කම්කටොළු වලට අනිවාර්යයෙන් එතුමා පිහිටක් පිළිසරණක් ලබා දීලා ඔබලා දුකට පත් වෙච්ච ඒ කාරණා සියල්ලක්ම නිමා කරලා ඔබලාගේ ජීවිතේ ඉතාමත් සාර්ථක ගමනක් යන්න පුළුවන් දැනකට ඔබලාව පත් කරලා දුන්න ඒ සිරිමලා ගුරුන් වහන්සේ ළඟට සිරිමලා ගුරුන් වහන්සේගේ. ඔබලාට අවශ්‍ය සෑම වැඩ කටයුත්තක්ම ඉතාම සාර්ථකව හා විශ්වාසයෙන් කරගෙන ඔබලාගේ ජීවිතය ජයගෙන තමන් ජය ගන්න කියලා මම හදවතින්ම කියනවා. මොකද මට අවශ්‍ය වෙලා තිබේ සෑම කටයුත්තක්ම ඒ ගුරුන් වහන්සේ, ඒ සිරිමලා ගුරුන් වහන්සේට මම පැවසුවාට පස්සේ මගේ ජීවිතය අද ගොඩාක් මම සතුටින්, මට කිසිම ප්‍රශ්නයක් කරදරයක් නැතුව අද ගොඩාක් ඒ බලාපොරොත්තු ජීවිතය අද සාර්ථක කරගෙන ගොඩාක් සතුටින් ඉන්නේ සිරිමලා ගුරුන් වහන්සේ නිසා. විදේශගත වෙලා ඉන්න සෑම කෙනෙකුටම මම නැවත වතාවක් කියන්නේ, මුදල් පසුපස ගිහිල්ලා කිසිම කෙනෙකුට නොරැටවී රැවටෙන්නේ නැතුව ඔබලාගේ මුදල් හරියාකාරව ඒ මුදල් වලට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් කෙනෙක් ළඟට ගිහිල්ලා ඔබලා බලාපොරොත්තු වෙන ඒ සෑම දෙයක්ම හරියාකාරවම කටයුතු කරලා දෙන්න පුළුවන් එකම කෙනා සිරිමලා ගුරුන් වහන්සේ කියලා මම හදවතින්ම කියනවා. ඒ සිරිමලා ගුරුන් වහන්සේට මම දහස් වතාවක් දහස් වාරයක් ස්තුතිවන්ත වෙනවා. මොකද අද මෙච්චර මම මේ තරම් සතුටින් විශ්වාසවන්තව කියන්නේ ඔබතුමාගෙන් ඒ කරගත්තු සෑම වැඩ කටයුත්තක්ම ඉතා සාර්ථකව කරලා දුන් නිසා ඔබතුමාට අපේ ආයුෂත් අරගෙන දුකට පත් වෙච්ච සෑම කෙනෙක්ගේම සතුට ලබා දීලා ඒ සෑම දෙනාගේම සතුටින් ඔබ වහන්සේට ලැබෙන ආයුෂ වලින් ඔබ වහන්සේට තව තවත් ඔබගේ වැඩ රාජකාරිය සාර්ථකව කරගෙන යන්න ලැබේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. අද දෙවලේ මෙව්ගේ විනයක් කියාලා මහදෙවල් පාදවල් වල දැවෙනවාලු දෙවියනි විනය දදා සුරතන මල් යහන්තලාවකට විනෝඩ්ඩිස වින බසන පල දෙවියනේ මව්ගේ විනයෙන් දෙපතුලද බලා. අටසාසනේ සරස්වත නම දුරන්ද්‍රානං අරුණං ක්ෂේත්‍රං සූර්යං ශ්‍රී ලංකාන්තේශ්වරම වින්දෝ තේජනාරායනේ නමස්. ඕම් ඒත්‍රායන ගන්ධරාම බ්‍රහ්මං දානි ලෝක සූර්යාය නමෝ. ඕම් බ්‍රහ්මෝ බ්‍රහ්ම වීරෝ චන්ද්‍රෝ චන්ද්‍ර වීරෝ සූර්යෝ සූර්ය වීරෝ ගණෝ ගණාන්ධකාර රෝපණෝ දද්දක්කමලෝ යක්ෂාන්ධකාර ප්‍රේතනෝ වෛරෂ්ඨ දෝහාන්ධකාරී නමෝ ඒ ස්වාම් බ්‍රහ්ම සාසස්න රෝග නම්ම නිරාසන විද්‍යාසර වේද්‍ය.